soft light box. හදන්නේ කොහොමද කියලා බලමුද? ඉතින් ඒකට අවශ්‍ය ද්‍රව්‍ය තමයි මේ. Cardboard කැබැල්ලක්, aluminium sheets, glue gun, tape, කතුරක්, කළු පාට කඩදාසියක්, සුදු පාට tissue කලයක්, bulb එකක්, holder එකක්, plug එකක් සහ wire. මේ දේවල් තමයි අවශ්‍ය වෙන්නේ. දැන් අපි හදාගන්නේ කොහොමද කියලා බලමු. Cardboard එක අරගෙන රූපේ පෙන්න ආකාරයට පතුරුමක් කපා ගන්න. ඒ වගේ කොටස් හතරක් ඕන. ඒ විදිහට ඒ පතුරුම් පාවිච්චි කරලා ඇලුමිනියම් ෂීට් එකනොත් කොටස් හතරක් කපා ගන්න. ඔක්කොම කොටස් 8යි. දැන් රූපේ පෙන්න ආකාරයේ සමුජ ත්‍රස්ත්‍රාකාර කොටස් කාඩ්බෝඩ් කැබල්ලෙන් එකක්, ඇලුමිනියම් ෂීට් එකෙන් එකක් දෙන විදිහට කොටස් 2යි. ඔක්කොම කොටස් 10ක් අපි දැන් කපාගෙන තියෙනවා. ඒ කොටස් 10 එකිනෙක තබා ඇලුමිනියම් ෂීට් එක අදාළ කාඩ්බෝඩ් පතුරුම මත තබා හොඳින් අලවා ගන්න. ඔයාලට ගම් ටේප් මේකට පාවිච්චි කරන්න පුළුවන්. හරි, දැන් මම හිතනවා ඔගොල්ලෝ ඒ කොටස් පහ හදාගන්න විදිහ පැහැදිලි කියලා. ඒ කොටස් පහේ ත්‍රිකෝණාකාර කොටස් හතර සම්බන්ධ කරලා මෙන්න මේ විදිහට පිරමීඩාකාරයක් හදාගන්න ඕන. ඒකට glue gun එක පාවිච්චි කරොත් පහසු වෙයි. ඒ ආකාරයට සකස් කරගත් පිරමීඩාකාර කොටසට අමතරව සමිත්‍රාස්ත්‍රාකාර කොටස අරගෙන ඒ කොටසට holder එක මේ රූපේ පියවරවල් වලට අනුව සම්බන්ධ කරගන්න. ඒ සම්බන්ධ කරගත්ත හෝල්ඩර් එකේ අනෙක් කළ වලට ප්ලග් එකත් සම්බන්ධ කරලා බල්බ් එක හෝල්ඩර් එකට දාලා ඔගොල්ලොන්ට චෙක් කරලා බලන්න පුළුවන් බල්බ් එක වැඩ කරනවද කියලා. හරි, දැන් බල්බ් එකත් වැඩ නම් ඊළඟට තියෙන්නේ පිරමීඩාකාර කොටසේ ඉහළ කෙළවර සමචතුරස්‍රාකාර කොටසේ ආවරණය කරගන්න. ඉතින් ඔගොල්ලොන්ට glue gun එකක් තියෙනව නම් මේ දේවල් ගොඩක් පහසු වෙනවා. හරි, දැන් අපේ මූලික පියවරවල් සියල්ලම අවසానයි. ඉතින් පිරමීඩාකාර කොටසේ ඇතුළ ප්‍රදේශය මේ ආකාරයෙන් තමයි ඔයගොල්ලන්ට දැන් පේන්නේ. බල්බය මේකට සම්බන්ධ කරලා අපිට පුළුවන් ඉදිරි කොටස් වලට යන්න. හරි, දැන් අපිට තියෙන්නේ පිරමීඩාකාර කොටසේ ඉදිරිපස ප්‍රදේශය සුදු පාට ටිෂු කඩදාසියෙන් ආවරණය කරගන්න. ඒ සිදු කරගත්තට පස්සේ කළු පාට කඩදාසියෙන් තමයි අපි අපේ soft light box එකේ නිමාව හදාගන්නේ. හරි, soft light box එක නම් හදලා ඉවරයි. දැන් යමුද try කරලා බලන්න. ඒ අතරේ DIY Diaries subscribe කරන්නත් අමතක කරන්න එපා. හරි, දැන් මම ඔයාලට පෙන්නන්නේ අපි රාත්‍රී කාලයේ soft light box එක පාවිච්චි කරලා ගත්ත වීඩියෝ දර්ශනයක්. හරි, මම දැන් හිතනවා ඔයාලට ගෙදර තියෙන ද්‍රව්‍ය කිහිපයක් පාවිච්චි කරලා මේ ආකාරයේ soft light box එකක් හදාගන්න අදහසක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. ඉදිරියේදී DIY Diaries වලින් ගෙනෙන වීඩියෝ දර්ශනවලදී මේ soft light box එක තමයි මම භාවිතා කරන්න හිතාගෙන ඉන්නේ. මේ වගේ ක්‍රාෆ්ට් අයිටම්ස් වගේම කුකින්, බේකින්, බියුටි ඒ හැම සබ්ජෙක්ට් එකකින්ම DIYs මම ඔයාලට ඉදිරියට අරගෙන එන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. එහෙනම් මේ වගේම තවත් ඔයාලට වැදගත් DIY ඩයරි එකකින් ආයතම් වෙමු.